නෑ පේන්නේ දැන් දා පේනව නැද්ද මේක සම්බන්ධ පේනවා චුට්ට ඡාය අපේ දැන් බන් හරි මොනවද පොදේ ගාන පේන්නේ තෙල් එකක් දෙන්න අද අවුරුදු දෙකක් 10ක් 10ක් දැන් බන් පාඩ පේනවද කියලා අඳුන් වල පේනවා සුදු සුදු ඔය තන එන්නකෝ මේ වයින් වයින් පාඩ පේනවද බන් ඔවිනෝ තව මොන පාඩද පේන්නේ දැන් කහයි අවුරුදු ගියට පස්සේ මොකද ඉතින් හැපේනකොට හරි හරි ඇයි ඉන්නේ නේද ඉවර නැහැ පේන්නේ නැද්ද යා මොනවයි කියන්නේ කියලා බෝටෙක් කියොත් මට සතුටුවද පුළුවන් මාව සතුටු කරලා බලන්න තේරෙනවද බෝඩ් එක? බෝඩ් එක තේරෙනවා. බෝඩ් එක තේරෙනවා. කායිකයි දැන් හතර තේනවා පිටිමි කියන කිනා තොඳු කරන්න පුළුවන් කරමු